මෙච්චර දෙයක්වත් තේරෙන්නේ නැත්තම්. අයියේ පොඩි දෙයක් කියලා දෙන්නකෝ. මගේ WhatsApp එකේ ඉස්සර මැසේජ් දෙනකොට නිල් පාටින් පෙන්නන දැන් කිසිම දෙයක් පෙන්නන්නේ නැහැ. මොකක්ද වෙලා තියෙන්නේ? මැසේජ් එකක් ආවට පෙන්නන්නේ නැහැ. මොකද්ද වෙලා? නිල් වෙන්නේ? ඔව් නිල් වෙන්නේ නැහැ නේ. ආ ඔය දැන් තාම අරගෙන කොච්චර කාලෙද WhatsApp එක? දැන් අවුරුද්දක් දෙයක් විතර වෙනවා. අප්පච්චි පීන්ති ඉවරලා පව. පීන්ති ඉවරලා? මොකද්ද දැන් ඒකට කරන්න ඕනේ? මං මේ Google එකට ගිහිල්ලා මාත් අර නිල් පාට මේ තීන්ත ඩවුන්ලෝඩ් කරගන්න. කොහොමද ඩවුන්ලෝඩ් කරන්නේ අයියේ? ඔහොම කියන්නකෝ. Google එකේ ගහපන් ගිහිල්ලා මේ එක්ස් අකුරු තුනක් ගහලා WhatsApp Blue කියලා එහෙම ගහපන්. එතකොට ඒ ගිහිල්ලා ගහගෙන යා ඊට පස්සේ ඒ විඹට වීඩියෝ ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ හරියනවා නේ? මම මේ ගහලා බලනවා. හරි ගහන්න. අම්මට සිරි අයියේ මොනවද අයියේ මේ? ඈ? ඉතින් ජරා වීඩියෝ නේ එන්නේ. ඇයි බං උඹට එච්චර දෙයක්වත් තේරෙන්නේ නැත්තේ?.